සිල් රකින්න උපකාරී වෙන තුන්ම පින්කමක් තමයි වස්ත්‍ර පූජාව. මොකද සිල් කැඩෙන්නේ ඉන්ද්‍රිය අසංවරය. ඉන්ද්‍රිය අසංවරය කියලා කියන්නේ ඇහැ ලෝකෙට විවෘත කරනවා, හැබැයි පේන රූප ෆිල්ටර් කරන්නේ නැහැ. ඇහැ ලෝකෙට විවෘතයි, ෆිල්ටර් කරන්නේ නැහැ. මොකද්ද ෆිල්ටර් කරනවා කියන්නේ? පේන හැම රූපයක්ම බලන්න එයා සූදානම් නොවිය යුතුයි. යම් රූපයක් බලද්දී හිත ඇවිස්සෙනවා නම් රාගෙන් හරි ද්වේෂයෙන් හරි අමනාපෙන් හරි ලෝභයෙන් හරි ඇවිස්සෙනවා නම් එයා ඒකෙන් ඇහැ වහන්නට ඕන. ඇහැ බේර ගන්න ඕන. ඒකට තමයි ඉන්ද්‍රිය සංවරය කියන්නේ. කන ලෝකෙට විවෘත කරනකොට ඇහෙන ශබ්ද වලින් හිත ඇවිස්සෙනවා නම්, රාගය උපදිනවා නම්, තරහ උපදිනවා නම්, ලෝභය උපදිනවා නම්, එවැනි ශබ්ද වලින් කන පරිස්සම් කරගන්න ඕන. ඒක තමයි ඉන්ද්‍රිය සංවරය කියන්නේ. නාසයෙන් විඳින ගඳ සුවඳ, දිවෙන් විඳින රසය, කයෙන් විඳින පහස. යම් පහසක් දැනෙනකොට රාගයෙන් හරි ආශාවෙන් හරි ද්වේෂයෙන් හරි හිත කැළඹෙනවා නම් එවැනි පහසවල් වලින් කය පරිස්සම් කරගන්න ඕන. හිතට යමක් හිත හිතා ඉන්නකොට හිත ඇවිස්සෙනවා නම්, හිත අවුල් වෙනවා නම්, රාගය හෝ අමනාපය හෝ අසතුට හෝ ඇති වෙනවා නම් ඒකෙන් හිත පරිස්සම් කරගන්න ඕන. ඒකට කියනවා ඉන්ද්‍රිය සංවරය කියලා. දැන් ඔබ බලන්න, ඔබ චෛත්‍ය හදන පින්කම් කරනවා. ඊළඟට කඨින පින්කම් කරනවා. නොයෙක් පින්කම් කරනවා, වටවන්දනාවේ යනවා. ඔය ඉන්ද්‍රිය සංවරය කියන පින්කම කරනවද කියලා බලන්න. ඉන්ද්‍රිය සංවරය කියන පින්කම අයිති භාවනාවට. සීල සමාධි ප්‍රඥා කියලා මේ අපි කරන පින් කුසල් කැඩුවොත් අපේ ප්‍රතිපදාව ඉන්ද්‍රිය සංවරය කියන එක අයිති සමාධියට. අපේ ජීවිතේ අපි තෝරලා බේරලා මේ රූප ශබ්ද ගන්ධ රස ඉදිරියේ අපි හිතෙන් යම්කිසි තේරීමක් බේරීමක් පෙරා ගැනීමක් කියලා එකක් කරනවද කියලා බලන්න. එතකොට ඉන්ද්‍රිය සංවරය නැති වුණාට පස්සේ තමයි ත්‍රිවිධ දුෂ්චරිතය එන්නේ. පංචිල් පද පහ රකින්න බැරි. හිත සංවර නෑ. ඔයාලා දන්නවද ඉන්ද්‍රිය සංවරය කියන එක සංසාරේ සංස්කාරයක් විදිහට මතුවෙන්නේ වස්ත්‍ර පූජා කරලා තිබ්බොත්. වස්ත්‍ර අතර උතුම්ම වස්ත්‍රය කඨින වස්ත්‍රය. එතකොට කඨින වස්ත්‍රය උතුම්ම නිසා ඒ කඨිනේ පූජා කිරීමෙන් උතුම්ම ඉන්ද්‍රිය සංවරයට එනවා. මේ පින්කම් වලදී ප්‍රාර්ථනා කළ යුතු දෙයක්, මට සිල් රකින්න උපකාරී වේවා, ඊළඟට මට ඉන්ද්‍රිය සංවරය කරන්න උපකාරී වේවා කියලා.